Charithayakata Paata Denna. මේ මිනිස්සු කරදර මටත් කරදරයි මටත් ප්‍රශ්න තියෙනවා නෑ සර් මට කියන්න වෙන කෙනෙක් නැහැ මට වෙන කෙනෙක් නැහැ කියන්න වෙන කෙනෙක් නෑ නෙමෙයි කියන්න පුළුවන් මිනිහෙකුට ඉන්නේ මං විතරයි දැන් tamunge හැම ප්‍රශ්නයකට මම මැදිහත් වුණානේ උදව් කළානේ පොලිසි ප්‍රශ්න උසාවි ප්‍රශ්න තව මොනවද ඊට පස්සේ මං කියන විදිහට වැඩ කරනවා දනුෂ්ක अनुष्का पीएसओ टेन्नी की Thank you.
ලස්සනයි නේද? මිස්ටර් කොටුවැල්ලගේ බබයි නෝනාලු නේ? කට්ටිය කතා වුණා. හැබැයි ඉතින් හොඳ කැරක්ටරයක් තියෙන මත කෙනෙක් ඉඳ හොඳයි. මෙත් සිරිලේ ඩෙක් නෙමෙයිනේ. ඒක නිසා කාටවත් මුකුත් කියන්න බෑ. ඇයි මිස්ටර් කොටුවැල්? මගේ උපැන්නේ තියෙන්නේ අශෝක මෙත්සිරි කාර්යවසම් කියලා. වඩ කැමති එකක් කියන්න. දිනු මටවත් එක්ක හුරුතල්ලු වින්න වෙලාවක් නැහැ. මම මේ කරන්නේ ඔයාවගේ බිස්නස් එකක් නෙමෙයි. මම කරන්නේ නිර්මාණයක්. ඒකට හිතයි ගතයි දෙකම එකට යොමු කරන්න ඕනේ. එහෙම නැත්නම් සාර්ථක නිර්මාණයක් බිහි වෙන්නේ නැහැ. දේවේන්ද තමයි මැනික් සිංහරාජ හෝටලේ හදන්නේ. එයා තමයි උන ඇමෙත්තමව හම්බෙන්නේ. ස්මයික් මාව වැරදි තැන් වලට දාන්න නැතුව ඇති නේද? ඇමෙත්තමා ගාව ඉන්න සැමී කියලා බොහොම විශ්වාසන්ත මිනිහෙක් වඳුරනවා මැනික්. එහෙම නේද මැනික්? ඔව්. එහෙමනම් මිස් මැනික් අපි නිමිහල්ලේ හම් වෙලා පොඩ්ඩක් කතා කරන්න ඕනේ. මොකද මේ වැඩේ ටිකක් බැරෑරු. අනිවාර්යයෙන්. පුළුවන් නේද එහෙම කතා කරන්න? දිනුට දීපු හැම දෙයක්ම අපි ආපහු ගන්න ඕනේ. මැඩම්. සින්නතු ලෝයට කියන්න. හොඳයි මැඩම්. අපි තුන් දෙනාම අනාතයෝ වගේ අනුන්ගේ ගෙදරක වැටලා ඉද්දි මොකද්ද නෝනි මේ ජීවිතේ තේරුම? මේ අපච්චි. පස්සල බබෙකුත් ඉන්නවම පත්තරේද?
වෙලා තියෙන්නේ? කාටවත් මාව තේරුම් ගන්න බැරි. ඇයි කිසි කෙනෙක් මං ගැන හිතන්නේ නැත්තේ? කවුරුත් මාව තේරුම් ගන්නේ නැහැ දනුෂ්ක. කිසි කෙනෙක් මං ගැන හිතන්නේ නැහැ. ඇයි මැඩම් මැඩම් මෙහෙම කරන්නේ? මැඩම් හදන්නේ ආයිසරයක් ඔය අමාරු වැඩේ. ඒක යාට බලපාන ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒත් පත්‍රකාරින්ට නිවුස් ඕනේ නේ මැඩම්. මන් දන්නවා මිස්ටර් ජයසිං කතා කරපු එක නඩුවකට ෆේලි වුණේ නැහැ කියලා. ඒක මට විශ්වාසයි. ඒත් ඇයි මැඩම්? ඒත් අපි ඔය කේස් එක ඇද්දොත් ඒකෙන් මගේ දුවගේ ජීවිතේට ලොකු බලපෑමක් සිද්ධ වෙනවා. ඒක වෙයි මැඩම්. එන්ජින් එක මිස් කරනවා කියන්නේ ඒකනේ. දැන් මොකද කරන්නේ? මං කියන්නේ ඔ අපිට ස්ටාර්ට් කරලා බලන්නකෝ. මම බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා. හෙලෝ. සද්දයක්වත් නැහැ නේද? සද්ද එපා. මගේ ස්ටාගේ ඩීවිඩී එකක් බලනවා. එහෙනම් මං ඔයාලට ඩිස්ටර්බ් කරන්නේ නැහැ. දුව ඉන්නවද? දූ දූ කවුද? ඔයාම කතා කරලා බලන්නකෝ. හෙලෝ. කොහොමද දූ? ආනේ මේ සංගිරාන්ටනේ. දූ අඳුනනවද බලන්නකෝ මේ කටහඬ. මගේ දූ මේක මහා පුදුම ලෝකයක්නේ. තමන්ගේ ප්‍රශ්න අනුන්ගේ පිට දාලා තමන් නිදහස් වෙන්නද හදන්නේ? ඔයාගේ ප්‍රශ්න මගේ ඔළුවට දාගත්තා මට මොකද වෙන්නේ? ඒකින්ද ප්ලීස් මට ආයෙ කරදර කරන්න එපා. මාව ආයෙ හොයාගෙන එන්නත් එපා. තේරුණාද? ඕකේ කට්. හරි. මම තමුසේට ආපහු කියන්නේ නැහැ. මට මෙහෙම කරදර කර කර මගේ පස්සෙන් එන්න එපා. හරි මම තමුසේට සල්ලි දෙන්නේ නැහැ. පුළුවන් දෙයක් කරනවා. මොකද කරන්නේ? අම්මා. මේ අචණ්ඩියා වෙලානේ. පිටිපස්සල්ලා බලනකො. සල්ලි ටික ගෙනත් දෙන්න දැන් ඔයා යන්න. නෑ නෑ. අපි ගේ ඇතුළට ගිහලා කතා කරමු. මම කියන දේ අහන්න මම එහෙට එහෙට සල්ලි භාගයක් හරි ගෙනත් දෙන්නම්කෝ. දැන් ඔයා යන්නකෝ. ආ
කැමරේ කතාව කරමු අර පැත්තට. පල්ලේ. අර පැත්තෙන් සාමු කියලා. ඔයාට සහනයක් කියලා මේව හැමදාම සෙට් වලට එන්න එපා. ඒක හොඳ නැහැ. කාටද හොඳ නැද්ද? කාටවත් නෙමෙයි. අපි දෙන්නටම. තේමිය. මට ඔයා ඕනි තේමිය. ඔයා රෙන් මට වෙන කෙනෙක් නෑනි තේමිය. හෙලෝ අප්පච්චි, අයියට කතා කරන්න බෑලු. කමන්නේ. දුව අයියට කියන්න මං ගෙදර එනවා කියලා. දෙකට පාට දෙන්න.